ආයුබෝවන් කියලා පිළිගන්නවා ISuWa YouTube channel එකට. මුලින්ම කියන්න ඕනේ ISuWa YouTube channel එක subscribe කරලා එන bell icon එකත් click කරලා අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. අපි දැන් යම් වීඩියෝ එක එන්නාවේ notification bar එකේ උඩම තමන්ගේ sim එකේ logo එක පෙන්වන විදිහට හදන්නේ කොහොමද කියලා. අපි දැන් බලමු හදන විදිය. මුලින්ම Play Store එකට යන්න. නැත්නම් මම යට දාලා තියෙන link එකෙන් ගිහින් Play Store එකට එන්න. මුලින්ම search කරගන්න Phono කියලා. ඒකේ තියෙනවා මේ වගේ app එකක් මුලින්ම එවි. මම දැන් download කරලා තින්නේ. දැන් open කරගන්න ඕගොල්ලෝ install කරලා open කරගන්න. open කරනකොටම පේනවා ඇති මගේ connection එක Airtel නිසා උඩ Airtel logo එක වැටලා තියෙනවා. ඊට පස්සේ උඹට බලා ගන්න පුළුවන් මේකේ sim එකේ විස්තර වගේම phone එකේ විස්තරත් වැටෙනවා. එමි number එක තමන්ගේ data on කරලා තිබ්බ වෙලාව, phone storage එක, memory status, RAM status ඔක්කොම බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට වෙන ඇති උඩ බා එකේ තියෙන logo එක